හායි ළමයි, ඊශ්‍රායල් වල ඉන්න ආදරණීය දුවෙක්ගෙන් එයාගේ ආදරණීය අම්මට අරන් ගියපු ලස්සනම ලස්සන බර්ත්ඩේ සර්ප්‍රයිස් එක තමයි මේ. එහෙනම් ළමයි බලන්නකෝ ඒ අම්මා කොහොමද සතුටු වුණේ කියලා. මට ඔයාව අමතක වෙන්නේ නෑ. මට මේ වැඩක් නෑනේ. හැපි බර්ත්ඩේ අම්මා. මම පුතාට පින් ඈ. ලස්සන සතුටු වෙන්න. ඔව්. ඉතින් ළමයි මේ ආදරණීය අම්මා ගොඩාක් සතුටු වුණා. ඒ වගේම එයාගේ රටේ ඉන්න මේ දුවත් ගොඩාක් සතුටු වුණා. ඉතින් දුවෙක්ට අම්මෙක් වගේම අම්මෙක්ට දුවෙක් කියන්නේ ඒ බැඳීම කාටවත් වෙන් කරන්න බැරි බැඳීමක් නේ. ඒ දෙන්නට දෙන්නා ගොඩාක් සතුටු වුණා. ඉතින් බලන්නකො ළමයි ඒ අම්මගේ සතුට. ආදරේ වැඩි වුණාම දෙතනින් පිටහරය ගලයි. ඒ ණය මට ගෙවන්න බෑ මේ ආත්මයට හැමදාමත් මං ණයයි. අම්මට තාමත් ණයයි. මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා. මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා. මං නිසා ඔය නෙතින් කඳුලක් වැටෙන්න ඇතිනේ මං නිසා කරදරෙන් හිත රිදව ගන්න ඇති. ඉතින් ළමයි ඊශ්‍රායල් වල ඉන්න මේ ආදරණීය අක්කා එයාගේ පවුලේ අයවත් අමතක කරේ නැහැ. එයාලටත් අපි පොඩි පොඩි ගිෆ්ට්ස් අරන් ගියා. බලන්නකො ළමයි මේවා දෙද්දි එයාලා කොච්චර සතුටු වෙනවද කියලා. ඉතින් ළමයි අනුරාධපුර අවට ඉන්න ඔයාගේ ආදරණීයන්වත් මේ විදිහට ලස්සනට සර්ප්‍රයිස් කරන්න කැමති නම් Tiny Wonder Creations අපේ WhatsApp පැත්තට ඇවිල්ලා ඔයාගේ ආදරණීයන්ගේ ලස්සන දවස අපිත් එක්ක ප්ලෑන් කරන්න. එහෙනම් ළමයි ආයෙත් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකක් අරන් එනකන් හැමෝටම බයි බයි..